Adobe Illustrator CS6 application එකේ application interface එක සහ workspace එක පිළිබඳව අපි මෙම පාඩම තුලදී අධ්‍යයනය කරනු ලබනවා. මුලින්ම අපි තේරුම් ගනිමු මෙහි workspace එක සකස් වෙලා තිබෙන්නේ මොන ආකාරයටද කියලා. screen එකේ මැද කොටසේ ඔබ දකින්නේ document window එක. එය තුල එක් Illustrator document එකක් විවෘත වෙලා තිබෙනවා. ඔබට පේනවා ඇති untitled 4 කියලා තියෙන්නේ මේ document එක. මේ තවමත් save කරලා නැහැ. document එකේ තමයි ඔබගේ නිර්මාණය සිදු කරන්නේ. එම නිර්මාණය සිදු කරන මේ සුදු පැහැති සීමාව අපි හඳුන්වන්නේ artboard එක වශයෙන්. අපි මීට කලින් පාඩම්වලදී ඉගෙන ගත්තා එක් Adobe Illustrator document එකක් තුල අපට artboard විශාල ප්‍රමාණයක් නිර්මාණය කරගැනීමේ හැකියාව තිබෙනවා. මේ සියලුම application interface එහෙම නැත්නම් මේ workspace එක අන්තර්ගත වෙලා තිබෙන්නේ application frame එක තුල. දැන් මම file menu එකට ගිහින් අලුතින් Illustrator document එකක් මේ ආකාරයට විවෘත කරගත්තොත් අපිට පෙනෙනවා ඇති එම විවෘත කරගත්ත Illustrator document එකේ artboard තුනක් තිබෙනවා. ඒ වගේම document window එක ඔබට පේනවා ඇති වෙනම tab එකක ආකාරයට තමයි අපිට දකින්නට ලැබෙන්නේ. දැන් මෙහි tabs දෙකක් අන්තර්ගත වෙනවා. Adobe Illustrator CS6 application එක Illustrator documents කීපයක් එකවර විවෘත කර තමන අවස්ථාවේදී මේ ආකාරයට ඒවා වෙනම tabs වල සකස් කර ගන්නවා. ඔබට පේනවා ඇති මට මේ tabs මත click කිරීමෙන් එම documents වලට පිවිසෙන්නට පුළුවන්. දැන් අපි අවධානය යොමු කරමු මෙම workspace එකේ තිබෙන විවිධ interface elements මොනවද කියලා. මම මුලදී පැවසු ආකාරයට මේ සම්පූර්ණ interface එක තිබෙන්නේ application frame එක තුල. එම නිසා ඔබට පේනවා ඇති අපි document එක වෙනස් කරත් මේ application interface එක වෙනස් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. එහිදී application frame එක තුල තිබෙන සියල්ලම ඒ ආකාරයට පවතිනවා. අපි මේ ආකාරයෙන් documents එකිනෙක වෙනස් කරගත්තත් application frame එකේ ඉහළින්ම තිබෙන්නේ main menu එක. main menu එකට දකුණු පසින් තිබෙනවා අපි මේ කොටස හඳුන්වන්නේ application bar එක කියලා. application bar එකේ ඔබට workspace switcher එක මෙන්න මේ ස්ථානයේ දැක ගන්නට පුළුවන්. අපි මේ හඳුන්වන්නේ workspace switcher එක වශයෙන්. ඒ වගේම application bar එකේ ඔබට හමු වෙනවා මෙන්න මේ button එක. ඔබට හැකියාව තියෙනවා මේ button එක භාවිතා කරලා Illustrator application එක තුල විවෘත කරගෙන තිබෙන documents මේ ආකාරයට ලබා ගන්නට tire මත document කීපයක් සමග වැඩ කිරීමේදී මෙවැනි layout එකක් භාවිතා කිරීම වඩා සුදුසු වෙනවා. නැවතත් ඒ වෙනස් කරගන්න. consolidate කියන layout එකේදී ඔබට පෙනෙනවා ඇති මේ ආකාරයට documents අපිට tab ආකාරයෙන් ලැබෙනවා. ඒ වගේම මෙහි button එකක් තිබෙනවා go to bridge කියලා. ඔබ මේ button එක මත click කිරීමෙන් Adobe Bridge application එක විවෘත කරගන්නට පුළුවන්. මේ ඔබ දකින්නේ Adobe Bridge application එක. Adobe Bridge application window එක අප භාවිතා කරනවා අපට අවශ්‍ය කරන files හොයා ගැනීම සඳහා. ඉතා පහසුවෙන් අපිට මෙය භාවිතා කරලා අපිට අවශ්‍ය කරන documents විවෘත කර ගැනීම සිදු කරන්නට පුළුවන්. මම මේ window එක close කරන්නම්. main menu එකට පහලින් මෙන්න මේ සීමාවේ තිබෙන්නේ control panel එක. control panel එක තුල ඔබ භාවිතා කරන tools සඳහා විවිධ options අන්තර්ගත වෙනවා. ඒ වගේම තිරේ වම්පසින් ඔබ දකින්නේ tools panel එක. මෙහි විවිධ tools අන්තර්ගත වෙනවා ඔබගේ graphic නිර්මාණ සිදු කිරීම සඳහා භාවිතා කළ හැකි. තිරේ දකුණු පසින් ඔබ දකින්නේ panels. මෙහිදී ඔබට හැකියාව තිබෙනවා මෙන්න මේ button එක මත click කිරීමෙන් panels expand කරගන්න. එවිට ඔබට එක් එක් panel එක මේ ආකාරයට දැක ගන්නට පුළුවන්. බොහෝ අවස්ථාවලදී මේ panels කාණ්ඩයක් වශයෙන් එහෙම නැත්නම් group එකක් වශයෙන් තමයි අපිට දකින්නට ලැබෙන්නේ. ඔබට පේන ඇති color සහ color guide කියන මෙම panels එක මේ ආකාරයට අපිට මෙම tabs මත click කිරීමෙන් ලබා ගන්නට පුළුවන්. ඉහළින් තිබෙන මෙන්න මේ button එක මත click කිරීමෙන්
ඔබට අවශ්‍ය පැනල් එක ලබා ගැනීම හැකියාව තිබෙනවා. දැන් ඔබට පේනවා ඇති මේ සියලුම පැනල්ස් අපි සිලෙක්ට් කරලා තිබෙන්නේ. ඔබට යම් පැනල් එකක් ඉවත් කරන්නට ඕන නම් මේ ආකාරයට එමත ක්ලික් කරලා එය ඉවත් කරගන්නට පුළුවන්. පැනල්ස් ඔබට අවශ්‍ය නම් මේ ආකාරයට පිටතට ඩ්‍රැග් කරලා මේ ආකාරයේ තබා ගැනීම හැකියාව තිබෙනවා. ඒ වගේම පැනල් එකක් නැවතත් මේ පැනල් එකේ ටයිටල් බා එක මත මේ විදිහට ක්ලික් කර ඩ්‍රැග් කිරීමෙන් එය නැවත කාණ්ඩ වලට ඇතුළත් කරන්නට පුළුවන්. සියලුම පැනල්ස් ඔබට වින්ඩෝ මෙනු එක ඔස්සේ ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. මම මෙතන ඔබට පේන ඇති වින්ඩෝ මෙනු එක මත ක්ලික් කරලා තිබෙන්නේ. මේ ඔබ දකින්නේ ලිස්ට් එකක් විදිහට Illustrator application එක තුළ ඔබට භාවිතා කළ හැකි පැනල්ස්. පැනල් ඉදිරියෙන් මේ ආකාරයට හරි ලකුණකින් පෙන්වනවා එම පැනල් එක දැනට වර්ක්ස්පේස් එක තුළ විවෘත වෙලා ඇති බව. ඔබට අවශ්‍ය පැනල් එක මත ක්ලික් කිරීමෙන් එම පැනල් එක මේ ආකාරයට ඔබට ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. පැනල් එක ඔබට අවශ්‍ය නම් මේ ආකාරයට මෙම ස්ථානයේ ස්ථානගත කරන්නට පුළුවන්. දැන් බලන්න අපිට හැකියාව ලැබුණා පැනල් එක මේ ආකාරයට ස්ථානගත කරන්නට. අපිට ඕනෑම අවස්ථාවකදී මෙම පැනල්ස් මේ ආකාරයෙන් ස්ථානගත කරන්නට පුළුවන්. ඔබට පේනවා මම මේට පහලින් මේ ආකාරයට එම පැනල් එක ස්ථානගත කරා. දැන් අපි බලමු Adobe Illustrator CS6 application එකේ workspaces මොන ආකාරයෙන්ද වෙනස් කරගන්නේ කියලා. ඔබගේ කැමැත්ත පරිදි ඔබට හැකියාව තිබෙනවා Illustrator application එකේ workspace එක වෙනස් කරගන්න. මේ සඳහා ඔබට ලබා දීලා තියෙන workspace switcher එක භාවිතා කරන්නට පුළුවන්. මෙහිදී ඔබට පේනනවා ඇති විවිධ නම් වලින් මේ ආකාරයේ workspaces අන්තර්ගත වෙනවා. මෙහි ඔබට අවශ්‍ය workspace එක මත ක්ලික් කිරීමෙන් ඔබට පේනවා ඇති application interface එක වෙනස් වෙනවා ඊට ගැලපෙන ආකාරයට. ඔබ Illustrator තුල සිදු කරන කාර්ය අනුව ඔබට අවශ්‍ය නම් මෙම workspaces වෙනස් කරගන්නට පුළුවන්. එම කාර්යයට ගැළපෙන සහ සුදුසු ආකාරයට තමයි workspace එක වෙනස් වීම සිද්ධ වෙන්නේ. ඔබට අවශ්‍ය නම් ඔබේම workspace එකක් නිර්මාණය කරගන්නට පුළුවන්. ඔබට පේනවා ඇති මම මෙහිදී මේ ආකාරයට panels කීපයක් ඉවත් කරගන්නවා. මේ එක් එක් panels තුළ පිහිටා ඇති දේවල් තමයි අපි මේ කොටසින් වෙනස් කරන්නේ. ඔබට පේනවා ඇති මේ එක් එක් item එක මම ඉවත් කරොත් එය interface එකෙන් ඉවත් වෙලා යනවා. නමට අවශ්‍යයි මෙහි පැනල්ස් වල පිහිටීම් වෙනස් කරගන්න. අපි මෙහිදී මට අවශ්‍ය කරනවා කැරක්ට පැනල් එක. ඒ සඳහා මම මෙහි ඇති ටයිප් කියන එකේ කැරක්ට කියන එක මත ක්ලික් කරලා ඔබට පේනවා මම කැරක්ට පැනල් එක ලබා ගත්තා. මම මේ කැරක්ට පැනල් එක ඉන්ටර්ෆේස් එකේ මට අවශ්‍ය ස්ථානයේ මේ විදිහට පිහිටවනවා. ඔබට පේනවා ඇති කැරක්ට පැනල් එක සමග කැරක්ට පැරග්‍රාෆ් සහ ඕපන් ටයිප් කියන මෙම පැනල්ස් මට ලැබෙනවා. දැන් මම ඉන්ටර්ෆේස් එකේ යම් වෙනසක් සිදු කරා. මේ කොටසේ තිබෙන්නේ ඩොකියුමන්ට් වින්ඩෝ එක. දැන් මේවායෙන් මට අවශ්‍ය ඒවා පමණක් තබාගෙන අනිත් ඒවා ඉවත් කරන්නට පුළුවන්. දැන් බලන්න මම මෙහි ආර්ට් බෝඩ්ස් කියන එක මම ඉවත් කරනවා. මම මේ විදිහට නැවිගේට් එක. ඒ වගේම කලර් ගයිඩ් කියන එක මට අවශ්‍ය නැහැ. මම ඒක ඉවත් කරනවා. දැන් මේ සකස් කරගත්ත ඉන්ටර්ෆේස් එක මට අවශ්‍ය නම් පුළුවන් ටූල්ස් පැනල් එක මේ විදිහට වෙනත් ස්ථානයකින් තබන්නට. දැන් මෙම workspace එක මට පුළුවන් සේව් කරගන්නට. ඒ සඳහා මේ workspace switcher button එක මත ක්ලික් කරලා මෙන්න මේ ස්ථානය select කරනවා new workspace. ඉන්පසු අපි workspace එක සඳහා නමක් දෙනවා. my workspace කියලා මම මේ නම් කරනවා. ඉන්පසු okay button එක මත ක්ලික් කරනවා. දැන් අපිට පේනවා ඇති my workspace කියන workspace එක අපි මේ ස්ථානයේ ඇතුළත් කරගත්තා. මම select කරොත් නැවතත් essentials කියන workspace එකට. ඔබට පේනවා ඇති මේ අවස්ථාවේදී මම තෝරාගෙන තිබෙන workspace එක තමයි මෙහි තිබෙන්නේ. මම layout කියන එකට ගියොත් layout එක වෙනස් වෙනවා. ඒ වගේම print in. නැවතත් ගියොත් workspace my workspace එකට. ඔබට පේනවා ඇති මම මට අවශ්‍ය විදිහට සකස් කරගත්ත එම ඉන්ටර්ෆේස් එක මේ විදිහට ඇප්ලිකේෂන් ෆ්‍රේම් එක තුළ දැක ගන්නට පුළුවන්.
මට අවශ්‍යනම් මෙය මෙම සිදුකරපු වෙනස්කම් ඉවත් කරගන්නට reset my workspace කියන එක මත ක්ලික් කරනවා. එවිට මට එය මුල් තත්ත්වයට ගන්නට පුළුවන්, සේව් කරපු මුල් තත්ත්වයට. මේ ආකාරයෙන් අපිට අවශ්‍ය ගැලපෙන workspace එකක් සකස් කර ගැනීම හැකියාව තිබෙනවා. ඔබට පේන ඇති essentials කියන එකට ලැබෙන්නේ my workspace එක. මට අවශ්‍ය නම් පුළුවන් මේ reset කරන්නට reset essentials. එවිට අපිට දැක ගන්නට පුළුවන් illustrator application එක ආරම්භ වුණ අවස්ථාවේදී අපිට ලැබුණු workspace එක ඒ ආකාරයෙන්ම ලැබෙනවා. මේ ආකාරයෙන් තමයි Adobe Illustrator application එකේ application interface එක සහ application workspace එක අපිට අවශ්‍ය ආකාරයට සකස් කරගැනීම සිදු කරන්නේ.